මහ කඳු නාය ගිය ගංගා දෝරේ ගිය ජීවිත හා බලාපොරොත්තු දිය වෙලාම ගොස් මිහිදන් වුණු අඳුරු දවස් බලාපොරොත්තු වුණු දවස් නොවෙයි. ඒත් එහෙම දවස් ආවා. ඥාතීත්වය අපි හැමෝම මිනිස්සු වීම විතරක් වෙලා අපි හැමෝම කවදාවත් මුණ නොගැසුණු කතා නොකළ අපේම අපි වෙනුවෙන් විලාප තිබ්බා. අසරණ වුණේ අවතැන් වුණේ අපි හැමෝම. අහිමි වුණේ අපි හැමෝටම. ඉතින් අපිට අපිම මිස වෙන කවුද? රැයක් එළි වෙනකොට සංකලන පවුල සංකලනය වුණා. මාලිඳ තරාල යන අසල්වැසි ගම්වලට අපේම අයට එක වේලක් හරි අපෙන් දෙන්න අපිට ඕනේ වුණා. හැකි ලෙසින් ආදරෙන් නිදිමරා තවත් දවසක් පුරාත් මෙහෙය කොට අවසානයේ රටට යුතුකම මදක් ඉටු කළා යන සන්තෘප්තිය අපේ මන්දස්මිතයන් වල මැනවින් තැවරුණා. ඒත් අපි නතර වෙන්නේ නෑ. අපේ මීළඟ උත්සාහය බදුල්ලට හිනාව අරන් යන්න. ඒ වෙනුවෙන් අපි ආයෙත් සංකලනය වෙනවා. සංකලන අපි.